नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स अञ्जीव बुद्धं सरणं वजाहि धम्मं च संघं च पसन्न चित्तो तथैव सिक्खापदानि पञ्च अखण्डफुल्लानि समादियस्सु पानातिपाता विरमस्सु किप्पं लोके अदिन्नं परिवञ्जयस्सु अमञ्जपो मा च मुसाभनाहि सकेन दारेण च होहि तुन्थोति श्रद्धावंत पिंगतुनि अदत् मिहिरि बुदुबन पदयक् सवनत पुरा श्रवणे करमिन् ए मिहिरि बुदुवदने मधुरार्थयन् हदबत पुरा विंदने करमिन् मेलोव परलोव ससर जयगनीमे अपेक्षावेन सिटिन पिंगवत हेम दिनातम निदुक निरोगिसुव दीर्घायुष वेवा कायिक मानसिक पहासु विहरणय सलसेवा हिते सतुटिन चित्त प्रसादेन मेयमा दहम मिहिर विंदगान्न हेम दिनातम भाग्य सलसेवा कियला मम आशीर्वाद करनवा अद धर्मदेशनाव संदहा मातृकाव लेस संध्यायना कले एकतरा देवी केनेक विसिन उपासक वरेकुट प्रकाश करन लद इन अनतुरुव भाग्यवत बुदुरजानन वहांसे विसिन नवतत सुविसल जनकायक मध्ये असुहार दहासक जनकाय मध्ये देशना करमिन बुद्ध भाषितया कुलेस स्थापने करन लद अनुमत करन लद धर्म गाथाव मे गाथाव संदहान वाने विमान वस्तुवे संदहान मिहिरि कथा पुवतक तुल मे गाथावे अर्थय ए भाग्यवत बुदुरजानन वहांसे देवी मिनिसुंट मनासे उगन्वा वदाला सवत नुवरदि तमाई भाग्यवत बुदुरजानन वहांसे मे मधुर गाथा धर्म देशना करमिन असुहार दहासक देनाट मगपल निवंसुव लबा दुन्ने सबविन्म मे कथा पुवतेन ओबट वटहेनवा इताम स्वल्प ऊ परित्यागयक् नमुदु मोहतक् नमुत् संबुद्ध शासनयेहि सित पहदवा गत्त केनेकुट लबेन आनिसंस अनंतय अप्रमाणय ए बुदुरजानन वहांसे केरेहि सित पहदवा गत्त केनेकुट लबेन आनिसंस अनंतय अप्रमाणय ए अनंत अप्रमाण आनिसंस गेन देन बुदुरजानन वहांसे गेन मेनेहि किरीम मोनतरन्नम जीवितयट फलदायकयद अंतासरण अपि हेम देना संसार गमनक इमक कोनक तेरक नोपेनेन अति दीर्घ कालयक पुरा विधिवद वे विंदिन लद वद वेदनावन मितकै पमन करंत बे ए अनादिमत संसार गमने अनेकाकारेन अनेक विध दुख विंदिमिन पैमिनी ओबट मट मे सनसिलिदायक इता सुंदर मिहिरि अवस्थाव लबुने संबुद्ध शासनयक मुन गहिच्च निसा पिंगतुनि अप्रमादीव ए बुदुरजानन वहांसे केरेहि सित पहदवा गन्न
සිත පහදවා ගැනීමෙන් ලැබෙන ආනිසංස අනන්තයි අප්‍රමාණයි. සැවැත් නුවර අදින්න පුබ්බක කියලා බොහොම ප්‍රසිද්ධ බ්‍රාහ්මණවරයෙක් සිටියා. කිසිම කෙනෙකුට කිසි දෙයක් ඔහු නිකම් දෙන්නේ නැහැ, පරිත්‍යාග කරන්නේ නැහැ. ඒ නිසාම තමයි අදින්න පුබ්බක කියන මේ ව්‍යවහාරයේ පටබැඳුනේ. කිසිවක් නොදෙනවා, පෙර මින් පෙර කිසිවක් දුන්නේ නැහැ කියන අර්ථයෙන්. කිසිම දායක කිසිවෙකුට කිසිවක් දුන්නේ නැහැ. තමන්ගේ දරුවටවත් භාර්යාවටවත් කිසිම දෙයක් දෙන්නේ නැහැ. මෙන්න මේ අර්ථයෙන් තමයි අදින්න පුබ්බක කියන ව්‍යවහාරයේ ඔහුට පැන නැගුණේ. අද වුණත් මේ ජන සමාජය ඇතැම් පුද්ගලයන්ගේ හැසිරීම නිසා මිනිස්සු විවිධ නම් පට බඳිනවනේ, ආන්නේ වගේ. මේ බ්‍රහ්මණවරයාට එකම පුතෙක් හිටියා, බොහොම ප්‍රිය මනාප ලස්සන පුංචි පුතෙක්. ඉතින් මේ පුතාට එක්තරා ආභරණයක් කරපලඳනාවක් සකස් කරන්නට බ්‍රහ්මණයා කැමති වුණා. නමුත් ඔහු කල්පනා කරා රන්කරුවෙකු ලබා ඒ ආභරණය කෙරෙව්වොත් ඔහුට බත් වැටුප් දෙන්න වෙනවා. එනිසා මමම මේ දේ කරන්න ඕනේ කියලා රත්තරන් ටිකක් අරලා, රත්තරන් ටිකක් අරගෙන කොටලා මොට කරලා විදලා නූලක් දාලා මේ පුතාගේ බෙල්ලේ පැළඳුවා. එනිසා ඒ මොට වූ උපමට්ටම් නැති කුණ්ඩලාභරණයක් පළඳිනවා කියන අර්ථයෙන් මට්ට කුණ්ඩලී කියලා ඒ පුංචි පුතාට ව්‍යවහාර වුණා. මේ ජන සමාජය එහෙමනේ, කෙනෙකුගේ අංගපසංග අනුව, අඳින ඇඳුම් පැළඳුම් අනුව, පළඳින කනකර ආභරණ අනුව, පාවිච්චි කරන යාන වාහනයන් අනුව, ඒ වගේම ඉන්න ප්‍රදේශයේ කරන රැකියාව අනුව පුද්ගලයාට නම් පට බඳිනවානේ. ඉතින් ඒ නිසා අදින්න පුබ්බකගේ පුතු මට්ට කුණ්ඩලී ලෙස ප්‍රසිද්ධ වුණා. ඉතින් මේ පුංචි පුතාට අවුරුදු 16ක් වගේ කාලේ බොහොම බලවත් පාණ්ඩු රෝගයක් හැදුණා. ඉතින් අම්මා මේ පුතා දිහා බලලා බ්‍රහ්මණ පුත්තසතේ රෝගෝ උප්පන්නෝ තිකිච්ඡාපේහි නං, බ්‍රහ්මණය ඔබේ පුතාට බලවත් රෝගයක් හැදිලායි තියෙන්නේ, එනිසා ප්‍රතිකාර කරවන්න. අන්නේ වෙලාවේ මේ බමුණ කියනවා, බොහෝති සතේ වෙජ්ජං ආනිස්සාමි භත්ත වේතනං දාතබ්බං භවිස්සති කින්තුං මම ධනච්ඡේදං ඕලෝකේසසි. භාර්යාවෙනි මම වෙදෙකු කැඳවාගෙන ආවොත් ඔහුට බත් වැටුප් දෙන්න ඕන, ඔබ කියන්නේ මගේ ධනය නැති කරගන්න කියලාද? ඉතින් ඒ වෙලාවේ බැමිණි අහනවා, එහෙනම් මොකක්ද බ්‍රාහ්මණය කරන්නේ? ඔහු කියනවා, යථා මේ ධනච්ඡේදෝ න හෝති තථා කරිස්සාමි, මගේ ධනය විනාශ නොවන විදිහක් තියෙනවා නම් ඒ විදිහට මම බෙහෙත් කරන්නම් කියලා මේ පුද්ගලයා වෙදෙකු ළඟට ගමන් කරලා අසුක රෝගස්ස නාම තුම්හේ කිං භේසජ්ජං කරෝත, අසවල් රෝගේ හැදිච්ච කෙනෙකුට, නැත්තම් අසවල් රෝගයට ඔබ කිනම් බෙහෙතක්ද කරන්න කියලා මේ වෛද්‍යවරයාගෙන් ඇහුවා. මේ වෛද්‍යවරයා ඒ සඳහා ගනු ලබන පොතු වර්ග, මුල් වර්ග ආදී වශයෙන් මේ බෙහෙත් වට්ටෝරුව කිව්වා. මොහු මොකද කළේ, නිවසට ඇවිල්ලා ඒ බෙහෙත් වර්ග එකතු කරලා කිසිදාක වෙදකමක් නොකළ, වෙදකමක් ගැන නොදන්නා මොහු බෙහෙත් කළා. අවසානයේ ඒ රෝගේ තවත් බලවත් වුණා. ඉතින් දැන් රෝගේ බොහොම බලවත් වුණා. මරණාසන්න වුණාම වෛද්‍යවරයෙක් ළඟට ගිහිල්ලා ඒ වෛද්‍යවරයාම හෝ වෙන කෙනෙකු ළඟට ගිහිල්ලා කිව්වා, මගේ පුතාට රෝගයක් ඇදලා තියෙන, බෙහෙත් කරන්න එන්න. ඉතින් මේ වෙදා ඇවිල්ලා බලලා, අම්හාකං ඒකං කිච්ඡං අද්ධි අඤ්ඤං වෙද්දං පක්කෝ සිත්වා තිකිච්ඡා පේහි, මට වැඩක් තියෙනවා, වෙන වෛද්‍යවරයෙක් කැඳවාගෙන ඇවිල්ලා බෙහෙත් කරන්න කියලා ඔහු දැනගත්ත මේ මරණාසන්න සමයට පත් වෙලා තියෙන්නේ කියලා. ඉන් අනතුරුව බ්‍රහ්මණයා දැනගත්ත දැන් එහෙනම් මරණාසන්න සමය එළඹෙලා තියෙන තමාගේ එකම පුතාගේ. ඉතින් එහෙම හිතලා බලන්න මේ ලෝභයක මහත මොහු කල්පනා කරනවා, දැන් මොහු මරණයට පත් වුණොත් ගේ ඇතුලේ බොහෝ දෙනා එනවා මගේ බ්‍රහ්මණ මන්දිරය ඇතුළට. ආවට පස්සේ මේ ගෙයි තියෙන බඩුමුට්ටු, රන් රිදී මසුකහවනු, දේපල මේවා දකිනවා. එනිසා ඉමස්ස දස්සනත්හාය ආගතා අන්තෝගේහේ සාපතෙයියං පස්සෙස්සන්ති බහි නං කරිස්සාමි, මේ දරුවා බැහැරකට දාන්ට ඕන. එහෙම නැත්තම් මේ මරණාසන්න ඉන්න දරුවා
ගේ එලිපතේ ඇඳක් පනවලා නිදි කරවන්ට ඕන කියලා ආලින්දෙන් එළියේ එක්තරා ගිලන් ඇඳක මේ දරුවා හොවින්නට සැලැස්සුවා. ඉතින් බුදුරජාණන් වහන්සේ එදා මහා කරුණා සමාපත්තියෙන් ලෝකය දෙස බලා වදාරද්දී මේ මරණාසන්නේ ඉන්න අහිංසක පුතණුවන් දැක්කා. දැකලා ඒ බුදු කරුණාව යොමු කළා මොහුට පිහිට වෙන්න හැකියාවක් තියෙනවද කියලා බලා වදාරද්දී භාග්‍යවතුන් වහන්සේ දැක වදාලා අනාදි සසරක මොහු කරපු පිනක් තියෙනවා බුදුරජාණන් වහන්සේගෙන් පිහිට ලබන්න. එනිසා මොහුට මා පිහිට විය යුතුයි කියලා තීරණය කළා. තීරණය කරලා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ පසුදා පහන්දර එහෙම නැත්තම් ඒ දවසේම මහා කරුණා සමාපත්තියෙන් නැගී ඉඳලා මහා සංඝරත්නය පිරිවරාගෙන මේ අහිංසක දරුවා ලෙඩ ඇඳේ වැතිරිලා ඉන්න ඒ ප්‍රදේශය බලා වැඩම කළා මහා සංඝන පිරිවරාගෙන. ඉතින් වැඩම කරලා බ්‍රහ්මණවරයාගේ නිවසට බුදුරජාණන් වහන්සේ වඩිනවා. නමුත් බ්‍රහ්මණයා දන්නේ නැහැ, මේ තරුණ දරුවා දන්නෙත් නැහැ දැන් මට පිහිට වෙන්න මේ බුදුරජාණන් වහන්සේ වඩිනවා කියලා. ඉතින් දැන් මොහුට තියෙන ගිලන් බව, මේ පාණ්ඩු රෝගය කොච්චර බලවත්ද කියනවා නම් ඒ බහි ආලින්දේ නැත්තම් ආලින්දේන් බැහැර ඒ ගිලන් ඇඳේ වැතිරිලා ඉන්නවා බිච්චිය පැත්ත බලාගෙන. හැරෙන්නවත් පණ නැහැ. මුළු ශරීරයම කෝටුවක් වගේ, කෝටු කෝටු ගොඩක් වගේ මස් දිය වෙලා නහරවැල් ඉල්පිලා බොහෝම ගිලන් බවට පත් වෙලා පංසු පිසාචයක මට්ටමට ඇද වැටිලා දැන් ඒ තරම් අසරණ වෙලා. බලන්න තාත්තා කෙනෙක් තමන්ගේ දරුවට බෙහෙත් නොකිරීම නිසා මරණාසන්නයට පත් වුණා. නමුත් තාත්තා විසින් නොසලකා හැරියත් ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ එහෙම කළේ නැහැ. භාග්‍යවතුන් වහන්සේ මහා කරුණාවෙන් එම නිවසට එලෙසින් වැඩම කරලා බුද්ධ රශ්මි මාලාවක් නිකුත් කළා ඒ මුළු නිවස ප්‍රදේශයම ආලෝකමත් වෙන්න. ඉතින් මේ තරුණ දරුවා ඇස් දෙක අරගෙන බිච්චිය දිහා බලාගෙන ඉන්නකොට මේ වගේ ආලෝකමත් රශ්මි මණ්ඩලයක් බිත්තියේ වැදිලා ඉතාම ලාලිත්‍යාකාරයෙන් එහෙ මෙහෙ ගමන් කරනවා දැක්කා. කිසිදාක නොදුටු මේ ආලෝක කදම්බේ නිසා මොහු මවිතයට පත් වෙලා බොහෝම අමාරුවෙන් වැර බෑයමින් කෙඳිරි ගාමින් අනිත් පැත්ත හැරුණා. අනිත් පැත්ත හැරිලා බලනකොට ඒ භාග්‍යවත් වූ අරහත් වූ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නවා. වැඩ ඉන්න වෙලාවේ මේ තරුණයා කල්පනා කරනවා අන්ධ බාල පිතරන් නිස්සාය ඒව රූපං බුද්ධං උපසංකමිත්වා කාය වෙය්‍යා වටිකං වා කාතුං දානං වා ධාතුං ධම්මං වාසෝතුං නාලත්තං. මගේ අන්ධ බාල පියා නිසා, එහෙම නැත්තං නුවණක් නැති අසත්පුරුෂ ලෝභී වූ පියා නිසා මේ වගේ බුදුරජාණන් වහන්සේ නමක් වෙත එළැඹිලා සිරිපාපියුම් වඳින්න, දන් හැන්දක් පූජා කරන්න, අත්පා මෙහෙවරක් සිද්ධ කරන්නට, අමා ධර්මයක් අහන්නට, දන් හැන්දක් පූජා කරන්නට මට අවස්ථාවක් ලැබුණේ නැහැ. ඉදානි මේ හත්ථාපි අනධීපතෙයා, දැන් මගේ අත්පා ඔක්කෝම අවලංගුයි. අඤ්ඤං කත්තබ්බං නත්ති, වෙන කරගන්න දෙයක් නැහැ. එනිසා මම මගේ හදවත බුදුරජාණන් වහන්සේ කෙරෙහි පහදවනවා කියලා බුද්ධාලම්බන ප්‍රීතියට පත් වෙලා වෙවුල වෙවුලා අත් දෙක එකතු කරලා වන්දනා කළා. බුදුරජාණන් වහන්සේ දැක බදාලා මේ තරුණයාට නැත්තම් මේ ගිලනාට දැන්නම් හොඳටම පිනක් සිද්ධ වුණා. බොහෝම ප්‍රමාණවත් පිනක් සිද්ධ වුණා. මොකද දැන් ඉන්නේ අසරණ අවස්ථාවක, සුගතියේ යන්න හේතු වෙන පිනක් සිද්ධ වුණා කියලා බුදුරජාණන් වහන්සේ ආපිට වැඩියා. වඩිනකොට මේ තරුණයා දැන් බලාගෙන ඉන්නවා. ඒ මොහොතේදීම වාසනාව පෑදුනා. ඔහු බුදුරජාණන් වහන්සේ දෙස බලා සිටියදීම එහෙම්මම කලුරිය කළා. කලුරිය කරලා බොහෝම පැහැදුනා වූ මනසකින් යුක්තව තෞතිසා දිව්‍ය ලෝකේ 30 යොදුන් රන් විමානයක පහළ වුණා. යොදුන් 32ක් විශාල රන් විමානයක්. යොදුනක් හැතැම්ම 16ක් කිව්වොත් එහෙනම් හිතලා බලන්න මොනතරම් සුවිශාල දිව්‍ය විමානයක්ද දැන් මේ බුදුරජාණන් වහන්සේ ගැන සිත පහදවාගත්ත මේ තරුණයාට පහළ වුණේ. ඉතින් දැන් මේ තරුණයාගේ තාත්තා දැනගත්තා, පුතා කලුරිය කළා කියලා. බොහොම ඉක්මනින් මිනිසු වෙන්නට පෙර
අමු සොහොනට රැගෙන ගිහිල්ලා දරසෑයක මොහු ආදාහනය කළා. දවා අලු කරලා පුච්චලා දැම්මා. ඉතින් දැන් එහෙම පුච්චලා දාලා ඉන්න අනතුරුව හැම උදෑසනකම වගේ මේ සොහොනට ගිහිල්ලා හඬනවා. හැම උදෑසනකම හඬන මගේ එකම පුතා කොහෙද ගිය කියලා. මෙහෙම මිනිස්සුත් ලෝකේ ඉන්නවා. ඉතින් මේ වෙලාවේ අර දිව්‍ය ලෝකෙ ඉපදිච්ච මේ පුතා නැත්තම් ඒ අභිනවයෙන් උපන් දිව්‍ය කුමාරයා බලනවා මෙච්චර විශාල රන් විමානයක දහසක් පමණ දෙවඟනුන් පිරිවරාගෙන අනන්ත සැප සම්පත් මැද මේ මහේශාක්‍ය ජීවිතේ මට ලැබුණේ කිනම් කුසලයක විපාකයකින්ද බලනකොට දැකවදාලා මහ පිනක් මට කරගන්න බැරි වුණා. බොහෝම සුළු පිනයි. තප්පර කිහිපයක පිනක් කරගත්තා. මොකක්ද පින? මොහොතක් බුදුරජාණන් වහන්සේ දෙස සිත පහදවාගෙන බලා හිටියා. ඉතින් ඒ ස්වල්ප වූ පිනක් කරගෙන මම මේ සාසිරිමත් පිනක් මහා වාසනාවක් ලැබුවා කියලා මේ සිදුවීම දැකලා ඔහුගේ පියා මනුෂ්‍ය ලෝකේ පියා එලෙසින් බොරුවට හඬනවා වැළපෙනවා දැකලා මොහු තැති ගන්වන්නට ඕන කියලා සොහොනේ අඬන තැනට පැමිණිලා කියනවා ටිකක් ඈතට වෙන්න මොහු අඬන්න පටන් ගත්තා. දැන් මේ බ්‍රහ්මණයා මේ දෙස බලලා අහනවා අලංකතෝ මට්ට කුණ්ඩලි මාලධාරී හරිචන්දනුස්සදෝ බාහා පංගහිය කන්දසි. ඔබ මේ ඔළුවේ අත් දෙක ගගහා අඬනවා. කවුරු වෙනුවෙන්ද ඔබ ඔය අඬන්නේ කියලා දැන් මේ බ්‍රහ්මණවරයා තමන්ගේ ඇඳිල්ල නවත්තලා මේ අඬන දිව්‍ය කුමාරයාන දැන් මේ සොහනට ඇවිල්ලා අඬන්නේ ඔහුට පේන්න. නමුත් දිව්‍ය කුමාර වේශයෙන් නෙමෙයි තමන්ගේ පුතුගේ වේශයෙන්. ඒ කියන්නේ මේ බ්‍රහ්මණයාගේ පුතාගේ වේශයම මවාගෙන තමයි දැන් අඬන්නේ. ඉතින් අන්නේ වෙලාවේ දැන් මේ දිව්‍ය කුමාරයා කියනවා සෝවන්නමයෝ පබස්සරෝ උප්පන්නෝ රතපංජරෝ මම තස්ස චක්ක යුගංන වින්දාමි තේන දුක්හේන ජහාමි ජීවිතං. මම අඬන්නේ එක කාරණයකට. මොකක්ද කාරණය? මට තියෙනවා බොහොම වටිනා රත්තරණින් හදපු රතපංජරයක්. නැත්තම් රියකූඩුවක් තියෙනවා, රතයක් තියෙනවා. නමුත් ඒ රතයට චක්‍ර දෙකක් නැහැ, රෝද දෙකක් නැහැ. ඒ රෝද දෙකක් ඉල්ලලා තමයි මම මේ අඬන්නේ. ඉතින් බ්‍රහ්මණයා කියනවා සෝවන්නමයන් මණිමයන් ලෝහිතකමයන් අතරූපිමයන් ආචික්ක මේ බද්ධමානව චක්කයුගම් පටිපාදයාමිතේ. තරුණය ඔබ මට කියන්න ඔබට කැමති විදිහ රෝද දෙකක් මම හදලා දෙනවා. රත්තරණින් හරි මැණික් වලින් හරි, එහෙම නැත්නම් ලෝහිතක වර්ගයේ මැණික් වලින් හරි රිදියෙන් හරි ඕනම දෙයකින් හදලා දෙනවා ඔබ මට කියන්න කියලා දැන් මේ බ්‍රාහ්මණයා තමන්ගේ හැඬීම නවත්තලා ඒ තරුණයාට කියනවා. දැන් දිව්‍ය කුමාරයා කල්පනා කරනවා මේ බ්‍රාහ්මණයා මා පුතා වෙලා ඉන්න කාලේ බෙහෙතක් කළෙත් නැහැ, කන්න වේලක් හරියට දුන්නෙත් නැහැ, ඇඳුමක් පැළඳුමක් අරන් දුන්නෙත් නැහැ, මට කිසිම සුවපහසුවක් සතුටක් නොදී දැන් රෝද දෙකක් රත්තරණින් හදලා දෙන්න මගෙන් විමසනවා. මොහුට නිග්‍රහ කරන්නට ඕන කියලා කීව මහන්තම් මේ චග්ගයුකං කරිස්සසි. ඔබ කොච්චර ලොකු රෝද දෙකක්ද මට හදලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ? ඉතින් මේ බ්‍රාහ්මණයා කියනවා යාව මහන්තං ආකංකසි. ඔබ කැමති තාක් ලොකු රෝද දෙකක් මම හදලා දෙන්නම්. ඒ වෙලාවේ මේ දිව්‍ය කුමාරයා දැන් කියනවා චන්දිම සුරියෙහි මේ අත්හෝතේ මේ දේහි මට ඕන ඉරයි හඳයි දෙක මගේ කරත්ත රෝද දෙක හැටියට. දැන් මෙහෙම කිව්වාම බ්‍රාහ්මණයාට ලොකු නින්දාවක් එක පැත්තකින් සිද්ධ වෙනවා. එක පැත්තකින් ඔහුට මේ ඉල්ලීම ඉෂ්ට කරන්නට බෑ. ඉතින් අන්නේ වෙලාවේ මේ බ්‍රාහ්මණයා කියනවා බාලෝකෝත්වංසි මානව. තරුණේ ඔබ නුවණ නැති කෙනෙක්, බාලයෙක් කියලයි මට වැටහෙන්නේ. ඔබ නොලැබෙන දෙයක් නෙවෙයි ප්‍රාර්ථනා කරන්නේ. අන්නේ වෙලාවේ මේ දිව්‍ය කුමාරයා බෙස්වලාගෙන ඉන්න මේ තරුණයා ප්‍රකාශ කරනවා කිම්පන පඤ්ඤාය මානසත්ථාය රෝදනෝ බාලෝ හෝති උදාහු අපඤ්ඤාය මානසත්ථාය. පෙනෙන දෙයක් වෙනුවෙන් අඬන එකද වටින්නේ, නොපෙනෙන දෙයක් වෙනුවෙන් අඬන එකද? නැත්නම් පෙනෙන දෙයක් වෙනුවෙන් අඬන කෙනාද මෝඩ වෙන්නේ, නොපෙනෙන දෙයක් වෙනුවෙන් අඬන කෙනාද මෝඩ වෙන්නේ කියලා දැන් ප්‍රශ්නයක් ලැබ. සැබවින්ම ඉරහඳ දෙක දැන් පේන්න තියෙනවා. නමුත් මෙරිලා ගියපු කෙනා පේන්නේ නැහැ. අලු කළා පිච්චුවා දවා දැම්මා. දැන් බ්‍රහ්මණයා හඬන්නේ දෙවි අලු කර පුත්‍රයා වෙනුවෙන්, මේ තරුණයා හඬන්නේ පෙනෙන ඉරහඳ වෙනුවෙන්. දැන් ප්‍රශ්නයක් යොමු වුණා
බ්‍රහ්මණයා කල්පනා කළා ඇත්තක් තමයි ඔබ කියන්නේ සත්‍යං කෝ වදේසි මානව ඔබ කියන්නේ ඇත්තක් පෙනෙන දෙයක් වෙනුවෙන් අඬන ඔබ මට වඩා නුවණැති මම ඔබට වඩා දුෂ්ප්‍රඥයි මම ඔබට වඩා මෝඩයි මුග්ධයි කියලා මේ පිළිගැනීම ඔහු සිද්ධ කළා සිද්ධ කරන මාත් සමගම දැන් අර හිතේ තිබුණු දුක ශෝකයක් ටිකක් අඩු වෙලා ගියා කොහම වුණත් දැන් ලෝභකම හින්දා එහෙම දෙයක් කළාට දරු දුකක් තියෙනවානේ හදවතේ ඉතින් අන්න ඒ වෙලාවේ ආදිත්තං වතමන් සන්තං ගතසිත්තං පාවකං අන්න ඒ වෙලාවේ ඔහු ප්‍රකාශ කරනවා වාරිනාවිය ඕසින්චං සබ්බං නිප්පාපයේ දරං හරියට ගිතෙල් වලට ගිනි ගත්තාම බොහෝම ඉහළට ඒ ගිනි දළු නගමින් ඇවිලෙනවා ගිනිගත් ගිතෙල් ටිකක් වතුර ඉහළ නිමා දමනුව වගේ ඔබ මගේ හිතේ තිබුණ ශෝකය නැමැති උල උදුරා දැම්ම සැබවින්ම ඔබ කවුද දේවතානෝසි දෙවියෙක්ද ගන්ධබ්බෝසි ගාන්ධර්වයෙක්ද පුරින්දදෝ සක්කෝ එහෙම නැත්තං සග්දේව රජතුමාද කෝවාතුමං කස්සවා පුත්තෝ ඔබ කවුද කාගේ පුතාද කියලා දැන් මෙන්න බ්‍රාහ්මණය ප්‍රශ්නයක් යොමු කළා අන්න ඒ වෙලාවේ මේ දිව්‍ය කුමාරයා ප්‍රකාශ කරනවා ඔබ යමෙකු වෙනුවෙන් නම් ඔය සොහොනේ අඬන්නේ යමෙකු ඔබ ආදාහන යම් පුතෙකු ඔබ ආදාහනය කරලා ඉන් අනතුරුව ඔබ හඬනවා නම් වැළපෙනවා නම් ඒ මම තමයි කිව්වා මම දැන් ඉන්නේ තවුතෙසා දිව්‍ය ලෝකේ මානුභාව සම්පන්න දෙවියෙකු ලෙස මහ විශාල යොදුන් ගණනක රන් විමානයක තමයි මම මේ කල් ගෙවන්නේ ඉතින් මෙහෙම කිව්වහම දැන් මේ බ්‍රහ්මණයට හරි පුදුමයි බ්‍රහ්මණය අහනවා මම දැක්කේ නැහැ ඔබ මනුස්ස ලෝකේ ඉන්න කාලේ පිනක් සිද්ධ කරනවා කිසිම පිනක් ඔබ සිද්ධ කරනවා දැක්කේ නැහැ මොන පිනක් කරලාද දැන් ඔය දිව්‍ය ලෝකෙට ගියේ කියලා විමසුවාට පස්සේ මේ දිව්‍ය කුමාරයා ප්‍රකාශ කරනවා මම බොහොම ආබාධිකව දුක්ඛිතව ගිලානව ඉන්න වෙලාවේ ඒ විගත රජ වූ විතින්න කංක වූ පහා කරන ලද සැක සංකා ඇති හැම කෙලෙස් මල සිඳ බිඳලු බුදුරජාණන් වහන්සේ අනෝම පඤ්ඤ වූ බුදුරජාණන් වහන්සේ මට දැක ගන්න ලැබුණා මම බොහොම සතුටින් සිත පහදවාගෙන අංජලින් අකරින් තථාගතස්ස ඒ බුදුරජාණන් වහන්සේට දෑත නළලේ තබා වන්දනා කළා එන්නේ කුසලයේ බලයෙන් තමයි මම මේ දිව්‍ය ලෝකයට පැමිණුණේ අච්චරියං වත අබ්බුතං අංජලි කම්මස්ස අයමී දේසෝ විපාකෝ මේකනම් ආශ්චර්යයක් මේකනම් අද්භූත දෙයක් වන්දනා කළ පමණින් මේ තරම් විපාකයක් ලැබෙනවද අන්න ඒ වෙලාවේ මේ බ්‍රාහ්මණයා කියනවා අහම්පි පමුදිත මනෝ පසන්න චිත්තෝ අඤ්ඤේව බුද්ධං සරණං වජාමි මමත් පැහැදුන සිතින් අදම ඒ බුදුරජාණන් වහන්සේ සරණ යනවා කියලා දැන් ඔන්න සොහොනේදිම ඒ බුදුරජාණන් වහන්සේ සරණ ගියා බලන්න කෙනෙකුගේ ජීවිතේ වෙනස් වෙච්ච තැන එනිසා ඕනම පුද්ගලයෙකුට තමන්ගේ ජීවිතය යහමාර්ගයට යොමු කරගන්න අවස්ථාව සැලසෙනවා පෙර පිනක් තිබුණොත් ඉතින් ඒ වෙලාවේ මේ දිව්‍ය කුමාරයා ප්‍රකාශ කරනවා අඤ්ඤේව බුද්ධං සරණං වජාහි ධම්මංච සංඝංච පසන්න චිත්තෝ අදම ඒ බුදුරජාණන් වහන්සේ සරණ යන්න. පැහැදුන සිතින් මේ ධර්මයයි සංඝ රත්නයයි සරණ යන්න. තතේම සික්ඛාපදානි පංච අඛණ්ඩ පුල්ලානි සමාදියාසෝ. ඒ වගේම කඩ කරන්නේ නැතිව බොහොම ශක්තිමත් ලෙස පංච සීලය සමාදන් වෙන්න. පානාති පාතා විරමස්සු කිප්පං. ඉක්මනින්ම ප්‍රාණඝාතයෙන් වෙන් වෙන්න. ලෝකේ අදින්නම් පරිවජ්ජයසෝ. නුදුන් දේ ගන්ට එපා. අමජ්ජපෝ මාච මුසා භනාහි මද්‍රව්‍ය භාවිත කරන්න එපා. ඒ වගේම බොරු කියන්න එපා සකේන ධාරේන ච හෝයි තුට්ඨෝ තම ධාරාවගෙන් පමණක් සතුටු වෙන්න වැරදි කාම සේවනයකට යන්න එපා මෙන්න මේ විදියට දිව්‍ය කුමාරයා අවවාද කරලා අනුශාසනා කරලා අතුරුදන් වුණා දැන් මේ බ්‍රාහ්මණය අප්‍රමාණ සතුටකට පත් වෙලා දුවගෙන ගෙදර ගිහිල්ලා තමන්ගේ බැමිනියට කිව්වා අද මම ඒ මහා ගෞතම බුදුරජාණන් වහන්සේ ඇතුළු සංඝ රත්නයට දානයක් දෙනවා. දැන් බැමිනියට අදහා ගන්න බෑ. කිසිදාක තමන්ටවත් හරියට කන්න වේලක් නොදීපු බ්‍රාහ්මණය මෙන්න දානයක් දෙන්න සූදානම් වෙනවා. බැමිනියත් බොහොම සතුටින් විශාල සේවක පිරිසක් සමග ඒ බ්‍රාහ්මණ මන්දිරයේ ජීවිතේ පළවෙනි වතාවට මහ විශාල ආමිසයක් නැත්තම් දාන වේලක් සූදානම් කළා. බුදුරජාණන් වහන්සේට ආරාධනා කළා. භාග්‍යතුන් වහන්සේ වැඩම කළා. වැඩම කළාට පස්සේ බොහොම ගෞරවයෙන් සිරිපා දෝවණය කළ පිළි අරගෙන
ඉන් අනතුරුව බුදුරජාණන් වහන්සේට ප්‍රණීතව දානීය පූජා කරලා ඒ සියලු අපෝපස්ථාන කටයුතු සිද්ධ කරලා කුඩා ආසනයක් අරගෙන වාඩි වෙලා භෝ ගෝතම තුම්හාකං දානං අදත්වා පූජං අකත්වා ධම්මං අසුත්වා උපෝසත වාසං අවසිට්වා කේවලං මනෝ පසාද මත්තේ නේව සංගේ නිබ්බත්තා නාම හොන්ති කියලා ප්‍රශ්නයක් ගැහුවා. භවත් ගෞතමයන් වහන්සේ ගෞතමයන් වහන්සේට දානයක් නොදී එහෙම නැත්නම් උපස්ථානියකුත් නොකර ඇඳිලි බැඳීම් මාත්‍රෙන් වැඳීම් මාත්‍රෙන් දිව්‍ය ලෝකෙ ඉපදිච්චයි ඉන්නවද? අන්න ඒ වෙලාවේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා බ්‍රහ්මණ කස්මා මම් පුච්ඡසි නනුතේ පුත්තේන මත්ත කුණ්ඩලීනා මයි මනම් පසාදෙත්වා අත්තනෝ සංගේ නිබ්බත්ත භාවෝ කතිතෝ. ඇයි ඔබ මගෙන් ඔය ප්‍රශ්නේ අහන්නේ? ඔබම අද දැකගත්ත නේද ඔබේ පුතා මා කෙරෙහි සිත පහදවාගෙන දිවුලොව ඉපදිලා අප්‍රමාණ සතුටක් ලබන ඒ සිදුවීම. කදා බොහෝ ගෞතම භවත් ගෞතමයන් වහන්සේ කවද්ද ඔය සිදුවීම? බලන්න මේ බ්‍රාහ්මණයා විමසන හැටි. ඉතින් බුදුරජාණන් වහන්සේ බදාරනවා අද උදෑසන කාලේ ඔබ සොහොනට ගිහිලා අඬා අඬා ඉන්නකොට මෙහෙම දිව්‍ය කුමාරයා පැමිණිලා ඔබට මෙහෙම කිව්වා නේද? ඒ මුළු සිදුවීම මේ මුළු කතාවම භාග්‍යවතුන් වහන්සේ වෙලාවේ දේශනා කළා. දැන් මේ ඉතාම මසුරු බ්‍රාහ්මණයෙක්නේ. ඉතින් මෙතුමා දානෙකට ආරාධනා කළාම ඒ ප්‍රදේශයේ හිටපු මිත්‍යා දෘෂ්ටික මසුරුකම් කර නැත්තු කල්පනා කළා. අද නම් මේ බුදුරජාණන් වහන්සේගෙන් ප්‍රශ්න අහන්නට භාග්‍යවතුන් වහන්සේ සමඟ වාද කරන්න තමයි මේ සැරසෙන්නේ. බුදුරජාණන් වහන්සේ පරදිනව බලන්ට ඕන කියලා බොහෝ දෙනා ආවා. එහෙම මිත්‍යා දෘෂ්ටික ඇත්තොත් හිටියානේ සම්මා දිට්ඨික උපාසක උපාසිකාවරු දහස් ගණනින් එකතු වුණා. අද බුදුරජාණන් වහන්සේගේ සම්බුදු බලය බලන්න ලැබෙනවා, බුද්ධ හිරදිය දකින්න ලැබෙනවා. මහානුභාව සම්පන්න තේජස්වී ඒ බුදුරජාණන් වහන්සේගේ අනන්ත හිරදිය අද දකින්න ලැබෙනවා. අප්‍රමාණ මිසදිටු පිරිසක් බුදු සිරිපා අභියස තෙරුවන් සරණ යන හැටි දකින්න ලැබෙනවා කියලා එකතු වුණා. එකතු වෙච්ච පිරිස ගණන වශයෙන් කිව්වොත් 84,000කට වැඩි වන්න ඔබ හිතන්න මොනතරම් විශාල පිරිසක් එකතු වෙන්න ඇතිද. ඉතින් ඒ වෙලාවේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මේ බමුණට ධර්ම දේශනා කළා. දැන් මිනිස්සු අහගෙන ඉන්නවා මිත්‍යා දෘෂ්ටික ඇත්තෝ දැන් අහගෙන ඉන්නවා. ඇත්තටම මට්ට කුණ්ඩලි කොහෙද ඉන්නේ, නැත්තම් මේ ගිලන් වෙලා මිය ගිය පුතා කොහෙද ඉන්නේ කියන ප්‍රශ්නය බොහෝ දෙනාගේ හිත්වල තියෙනවා. ඉතින් අන්න ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ අදිෂ්ඨාන කළා ඒ දිව්‍ය කුමාරයා විමානයේ සමග පරිවාර දෙවඟනුන් සමග අහස් කුසින් පැමිණේවා. ආන්නේ මොහොතේ මේ දිව්‍ය කුමාරයා අහස් කුසින් පැමිණුණා. අහසේ මුළු අහස් කුසම බබළුවාගෙන පැමිණිලා දිව්‍ය විමානයෙන් බිමට බැහැලා බුදුරජාණන් වහන්සේගේ සිරිපා යුග සම්බාහනය කරමින් නළල සිරිපා මත තබා වන්දනා කළා. ඉතින් අන්නේ වෙලාවේ බුදුරජාණන් වහන්සේ විමසන අභික්කන්තේන වන්නේන යාතවන් තිට්ඨසි දේවතේ ඕභාසෙන්ති දිසා සම්බා ඕෂධීමිය තාරකා. දේවතාව අභික්‍රාන්ත වර්ණයෙන් ඔබ දැන් මේ ප්‍රදේශයේ බබළුවාගෙනයි සිටින්නේ. ඕෂධී තාරකාවක් වගේ පුජ්ජාමි තම් දේව මහානුභාව මහා අනුහස්සති දිව්‍ය කුමාරේ මා ඔබෙන් විමසන්නේ මනුස්ස භූතෝ කිම කාසි පුඤ්ඤං. මනුස්ස ලෝකේ ඉන්න කාලේ කළ පින කුමක්ද ඔය මහා දෙව් ඉසුර ලබන්නට? ඉතින් මේ වෙලාවේ මේ දිව්‍ය කුමාරයා ප්‍රකාශ කරනවා දේව පුත්තෝ අයම් මේ භන්තේ සම්පතේ තුම් හේසු චිත්තම් පසාදිත්වා ලද්දා ස්වාමීනි. මේ මහා සම්පත මම ලැබුවේ වෙන කිසිවක් නිසා නෙවෙයි, ඔය සුකෝමල සිරිපාකම ළඟට යන්න බැරි වුණා දුර ඈතින් වන්දනා කරගත්තා. ඒ වන්දනා කළ මාත්‍රයෙන් තමයි මම මේ සියලු සැප සම්පත් ලැබුවේ. අන්න එහෙම ප්‍රකාශ කළා. ඒ වෙලාවේ ඒ මිත්‍යා දෘෂ්ටියෙන් පිරී ගිය මිනිසුන්ගේ හිත්වල මිත්‍යා දෘෂ්ටිය නැති වුණා. මිත්‍යා දෘෂ්ටි අතහැරලා ඒ සියලු දෙනාම අප්‍රමාණ සතුටකටපත් වෙලා සාදුකාර සත සහස්රයන් නැංගුවා. අන්න ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ කාට කාටත් හිත්සනසමින් මිහිරි ධම් දේශනා කළා. ඒ ධර්ම දේශනාව අවසන් වෙද්දී 84,000ක් දෙනා මාර්ගඵලලාභීන් බවට පත් වුණා. අර දිව්‍ය කුමාරයාත් සෝතාපන්න වුණා, ඒ බ්‍රාහ්මණයාත් සෝතාපන්න වුණා. අන්න බලන ජීවිතේ මුළුමනින්ම වෙනස් කරගත්තේ හැටි. විශාල පිරිසක් ධර්මයේ මිහිර බිඳගත්තා. බුදුරජාණන් වහන්සේ වදාලා මනෝ පුම්බංගමා ධම්මා මනෝ සෙට්ඨා මනෝමයා මනසාතේ පසන්නේන භාපතිවා කරෝතිවා
තතෝ නම් සුඛමන් වේති ඡායාව අනපායිනේ මේ සියලු කුසල් ධර්මයන්ට සියලු කර්මයන්ට මනස පූර්වාංගම වෙනවා නැත්නම් සියලු චෛතසික ධර්මයන්ට මනස පූර්වාංගම වෙනවා මනස ශ්‍රේෂ්ඨ වෙනවා මනසින්ම හට ගන්නවා කියලා ඒ කුසල පාක්ෂික ධර්මතා කුසල් පිටක් පහළ වෙනකොට පහළ වෙන ආකාරය දේශනා කළා පසන්නේන මනසා පහදුන සිතකින් යමක් කරයි නම් හෝ කියයි නම් තතෝ නම් සුඛමන් වේති ඒ අනුව ඔහු කරා ඒ පහදුණු මනසින් කළ කී දේ කුසල විපාකයක් ලෙස තමන්ගේ පිටපසින් ඇවිල්ලා තමන්ට සිසිල සෙවන සදා දෙනවා උපමාවකින් කියනවා නම් ඡායාව අනපායිනේ තමාත් නොහැරේන සෙවනැල්ලසේ පස්සෙන් එනවා සෙවනැල්ල මිහිරි සාන්තයි කටුක නැ ආන්නේ කටුක නැති මිහිරි සාන්ත සෙවනැල්ලසේ තමාට පිහිටක් වෙනවා කළ පින මෙන්න මෙහෙම මේ ධර්මයේ දේශනා කළා බුදුරජාණන් වහන්සේගේ මේ දහම් කතාව අසා සිටි දෙවියෝ මිනිස්සු බ්‍රහ්මයෝ හැම දෙනාම මල් බරුසා මැදින් සාදුකාර නංවල ඒ බුද්ධ භාපිතේ පිළි අරගෙන තම තමන්ගේ හද සන්තාන සනසා ගත්තා මතු පරම්පරාවටත් ඒ දහමේ මිහිර දායාද කළා අර මසුරු බ්‍රහ්මණතුමා දැන් තමා සතුව පැවතුනා වූ කෝටි ප්‍රකෝටි ගානක නිධන්ගත ධනය ඒ සියල්ල ගොඩ අරගෙන සම්මා සම්බුද්ධ ශාපනේ මහා විහාරාරාම පූජා කළා. දන් පැන් පූජා කර සම්බුද්ධ ශාපනේ අතිසයින් සිත පහදවාගෙන සියලු ධනය බුද්ධ ශාපනේ පූජා කරලා ඔහු අමා මහ නිවන් අවබෝධ කළා. ජීවිතයේ තිබුණ මසුරු මල දැඩි ලෝභය නැති වුණා. ඒ වගේම සත්පුරුෂ ඇසුර ලැබුණා. කල්යාණ මිත්‍ර සංසර්ගය ලැබුණා. ඒ අනුව පිහිටලා වැරදි අඩුපාඩු හරිගස්සගෙන සම්බුද්ධෝත්පාදයෙන් පිහිට ලබාගෙන ඒ අවස්ථාවේ මට්ටකුණ්ඩලී මහා සමාගම 84000ක් ප්‍රාණීන්ට අමා මහ නිවන් සුව ගෙන දුන් උතුම් උතුම් ධර්ම සමාගමක් බවට පත් වුණා. ඉතින් මේ මිහිරි කතාවෙන් පැහැදිලි වෙනවා ඕනම කෙනෙකුට සම්බුද්ධ ශාසනයට පැමිණිලා ඕනම මොහොතක තමන්ගේ චරිතයේ තියෙන අඩුපාඩු කලුලප මේ ඔක්කොම අයින් කරගෙන දුස්චරිත අයින් කරගෙන වැරදි මාවත් වෙනුවට මේ උතුම් අමා ධර්ම මාවත තෝරාගෙන අපිරිසුදු සිත කය වචනේ වෙනුවට පිරිසුදු සිත කය වචනයක් ඇති කරගෙන කාය වාග් මනෝ ద్వාර සුද්ධිය ඇති කරගෙන දාන සීලාදී කුසල ධර්ම සම්පාදනය කරමින් ඕනම මොහොතක කෙනෙකුට තමන්ගේ ජීවිතේ වාසනාවන්ත කරගන්න මේ සම්බුද්ධ ශාසනයෙන් මාර්ගේ පෑදෙනව අවස්ථාව සලසා දෙනවා. ඉතින් ඒ නිසා මේ පින්වත් හැම දිනාටමත් මේ කියා දුන් දහම් කතාව අනුව කල්පනා කරමින් ජීවිතයට ඒ බුදුරජාණන් වහන්සේගේ සරණ ලබාගෙන ධර්මයේ සංගරප්නේ සරණ ලබාගෙන බුදුරජාණන් වහන්සේ කෙරෙහි සිත පහදවාගෙන මෙලොව පරලොව සසර ජය ගන්නට හේතු වාසනා වේවා කියලා මම ආශිර්වාද කරනවා.